පේනවා දත් ටිකක් තියෙනවා මෙතන මේ. ඉතින් මම ඉන්නේ ඉන්දුනීසියාවේ සුලාවසි දූපතේ. මගේ යාළුවෝ ටික මාව අමුතු කෑමක් අත්හදා බලන්න අරගෙන යනවා. අකමැත්තෙන් වුණත් ගියා. Rames, tapi you. Ah. Oh, coconut trees dengan kelapa, kelapa, kelapa. Hello. Hello. Serious. සුලාවසි මනාඩෝ වල විතරක් දකින්නට ලැබෙන මේ ඌරු ඔළුවක් තමයි භාගයක් මේ අපි කන්නට යන්නේ යාළුවොත් එක්ක. ඔබට පේනවා දත් ටිකක් තියෙනවා මෙතන මේ. මේ දත් තියෙනවා. ඉතින් පළවෙනි වතාව එයාලා කියන්නේ කන ගොඩක් රහයි කියලා. ඉතින් මම කපන්න යන්නේ ඔන්න. Cut, cut. එහෙම කපලා. Yeah. And then Right. ජීවිතේ පළවෙනි වතාවට තමයි මේක මං try කරන්නේ. දැන් Crispy pork belly. මේක ඔළුව මේකේ මේ බාබි පොරේ කියලා මේකට කියන්නේ. මේක බඩ හරිය. බඩේ කෑල්ල. විශේෂයි මනාඩෝ වල තියෙන. මේකත් පළවෙනි වතාවට මං try කරන්නේ. Super chewy. කන කපන්න යන්නේ. ලේසි නෑ කන්න යන්න. Like this. Oh, just Oh, hand? Oh yeah, this is hand. ඌරු කන. ඌරු කන. මේ කියන්නේ රිචා කියලා ශ්‍රී ලංකාවේ අපි කියන්නේ සම්බල් කියලා මේ ජාති දෙකක්. ඔබට පුළුවන් මේ කන මේකට ඔබලා. මගේ මීඩියා ක්‍රූ එකේ ඉන්නවා, අර්නා ඉන්නවා, ටිමෝතියස් ඉන්නවා. මේ තමයි I forgot his name. David. මේ මම අල්ලගෙන ඉන්නේ ඌරගේ කන. Look, this is the eye. Ew. Ew. Eat it. No, you eat it. They're gonna hate me. ඌරගේ ඔළුවේ ඔබට පේනවා මේ දිව කොටස මෙතන. නාසය. මෙයා ඔය අමරන්නේ ඔක තමයි තියාගෙන. I'm gonna get you a lot of එතන මොලේ කොටස. මොලේ ගිහලා තියෙන්නේ. Is it the brain? එක දිව. දිව කන්න අවශ්‍ය නම් That's a tongue, right? Yeah. Yeah, here, here. Oh, yeah. I think this is the tongue. ජීවිතේ කවදාවත් මේ දෙයක් කරලා නෑ මං. මේ. The first time. The tongue. Yeah, this is the tongue. මේ නහය. ඌරගේ නහය, නහය, නහය. 3, 2, 1. Good, right? Crispy, crispy. යාළුවනේ විශ්වාස කරන්න මම මේක අකමැත්තෙන් කන්නේ. නමුත් පෙන්නන්නේ නෑ ඒක. Aduh, sebut aja. Ini susah ketik. ඉතින් හවස මාව අරගෙන ගියා සුලාවසි දූපතේ මනාඩෝ වලට ආවේණික වුණා මේ රගේ කියන මේ කෑම එක try කරන්න ඒ අය අරගෙන ගියා. අලුත් අත්දැකීමක්. මේකත් මං පළවෙනි වතාවට තමයි try කෙරුවේ. ඒක හදන්නේ අර සාතේ කියලා කියනවා. එයාලා ගින්නෙන් ටිකක් තියලා අඟුරු මත තියලා මේ වගේ හදලා තමයි ඒක මේ ගන්නෙ. පුදුම රහක් ඇත්තටම. අවංකවම කිව්වොත් පුදුම රහක්. මේ තමයි මගේ අවසාන දවස සුලාවසි දූපතේ. මම එයාපෝට් එකට ඇවිල්ලා තියෙන්නේ. අත්දැකීම් බහුලයි. පුදුම අත්දැකීම් යාළුවෝ හම්බ වෙලා සින්දු කියලා පිස්සු නටලා බොහෝ තැන් වලට ගියා. ඔබ දන්නවා අපි ගිය තැන් කාපු කෑමත් අමුතු අමුතු කෑම කෑවා. දැන් එයාපෝට් එකට ඇවිල්ලා තියෙන්නේ. මම නැවත පිට වෙන්න යන්නේ මෙතනින්. පුදුම අත්දැකීමක් ඇත්තටම. ඉතින් මේ වගේ වීඩියෝස් ඔබට බලන්නට අවශ්‍ය නම් තව බොහෝ දේවල් මේ එක්ස්ප්ලෝර් කරද්දි මම අප්ලෝඩ් කරනවා මේ චැනල් එකේ. ඉතින් ඔබ කැමති නම් අපි සමග මේ කතන්දරේ යෙදී සිටින්න. අපිව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, අපිත් එක්ක ඉන්න. නැවත හමු වෙමු සුලාවසි වලින් මම මෙසේ සයින් අවුට් වෙනවා. බයි බයි.